ආයුබෝවන් ඔයලා හැමෝටම අද මං කියා දෙන්න යන්නේ ජෝර්දාන් රටේ හදන මේ ලස්සන රුලන් අතුරුපස. ඉතින් අපි බලමු සාදා ගන්න ඕමනා අමුද්‍රව්‍ය මොනවද කියලා. මම මෙතන අරන් තියනවා රුලන් ග්‍රෑම් 500ක්, ඒකම අරන් තියනවා සීනි ග්‍රෑම් 330ක්, ඒකම අරන් තියනවා ස්ට්‍රෝබරි ජෙලි පැකට් එකක් ග්‍රෑම් 100ක, ඒකම මික්ස් ෆෘට් ජෙලි පැකට් එකක් අරන් තියනවා ග්‍රෑම් 100ක්, වතුර ලීටර් 2 මිලි 400ක් අරන් තියනවා, වෝල්නට් ග්‍රෑම් 50ක් අරන් තියනවා, රෝස් වෝටර් තේ හැන්දක් අරන් තියනවා. මම පළවෙනි ලේයර් එක හදා ගන්න යන්නේ. මුලින්ම දා ගන්නවා රුලන් වීදුරු එක, සීනි වීදුරු භාගයක්, ඒකම එකතු කර ගන්නවා වතුර මිලි 800ක්. දැන් මම රුලන් ටික උයා ගන්න යන්නේ. මදගින්නේ උයා ගන්නවා වතුර හිඳිනකම්. දැන් මම රෝස් වෝටර් ටික දා ගන්නවා. හොඳට උකු වෙලා තියෙන්නේ. දැන් ලිපෙන් බා ගන්නවා. දැන් මම පළවෙනි ලේයර් එක සූදානම් කර ගන්නවා. දැන් මම මේක නිවෙන්න තියනවා දෙවෙනි ලේයර් එක හදා ගන්නකම්. දැන් මම දෙවෙනි ලේයර් එක හදා ගන්න යන්නේ. පළවෙනි ලේයර් එක හදාගත්ත ක්‍රමයටම තමයි දෙවෙනි ලේයර් එකත් හදාගන්නේ. ජෝර්දානයේ සමහර උදවිය මේ රුලන් අතුරුපස සාදා ගන්න එක ලේයර් එකකට රුලන් කෝප්ප එකයි සීනි කෝප්ප එකයි දාලා හදනවා. ඔයාලගේ රස අනුව සීනි දාගන්න. ඒකම වතුර වීදුරු 4ක් තියෙනවා මිලි 800ක්. දැන් මම රුලන් ටික උයා ගන්න යන්නේ. මදගින්නේ උයා ගන්නවා වතුර හිඳිනකම්. දැන් මම එකතු කර ගන්නවා මේකට මික්ස් ෆෘට් ජෙලි එක. හොඳට උකු වෙලා තියෙන්නේ. දැන් ලිපෙන් බා ගන්නවා. දැන් මම කලින් හදාගත්ත ලේයර් එක සෙට් වෙලා තියෙන්නේ. දැන් මම දෙවෙනි ලේයර් එක දා ගන්නවා. දැන් මම නිවෙන්න තියනවා තුන්වෙනි ලේයර් එක හදා ගන්නකම්. දැන් මම හදාගන්නේ තුන්වෙනි ලේයර් එක. දෙවෙනි ලේයර් එක හදපු ක්‍රමයටමයි හදන්නේ. කිසි වෙනසක් නැහැ. බලා ගන්න. දැන් මම තුන්වෙනි ලේයර් එක දා ගන්නවා. කාමර උෂ්ණයට මම පැයක් තියලා ඊට පස්සේ පැය 2ක් සීතකරණයේ තියලා අරන් පෙන්වන්නම්. මේ තියෙන්නේ මං හදාගත්ත අතුරුපස. පැය 3ක් තියලා පැයක් කාමර උෂ්ණයට තිබ්බා, පැය 2ක් සීතකරණයේ තියලා අරගත්තා. දැන් මම යාන්තමින් වගේ පුංචි සැරසිල්ලක් කරගන්නවා. වෝල්නට් කැබලි කීපයක් කුඩු කරගෙන සීනි චුට්ටක් එකතු කරා. මම මේක සරස ගන්න ගත්තේ වෝල්නට්. ඔයලාගේ ගෙදර තියෙන ඕනම කජු වර්ගයකින් මේක සරස ගන්න පුළුවන්. මම දැන් රස බලන්න යන්නේ.
හරිම රසයි. මම හදාගෙන තියෙන්නේ රුලන් ලේයර් 3ක්. ඔයලාට කැමති නම් රුලන් ලේයර් ටික අඩු වැඩි කරගන්න පුළුවන්. රුලන් ලේයර් 3ම එකවර තඹ ගන්න එපා. මම හදලා තියෙන ක්‍රමයටම සාදා ගන්න. ඔයාලත් හදලා රස බලලා මටත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් මම දැනුවත් කරන්න. නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. පහලින් කමෙන්ට් එකක් දාන්න. යාළුවොත් එක්ක ෂෙයා කරන්න.